මොකද්ද කියන්නේ? පටන් ගන්න ඉතින්. කෝ ඉන්ට්‍රෝ එකක් නෑ මචං. Intro left. හරි හරි කියන්නකෝ මොකද තත්ත්වය? මොනවද අද පැහැදිලි කරන්න යන්නේ? ගයිස්. අපි ආසයි රසට කන්න. ඈ? රසට කන එක හෙල්දි ඉන්න. හරි හරි. තියෙන ලොකුම ප්‍රශ්නේ මචං මොකද්ද? ඔයිල්. ආ. දැන් ඇත්තටම කිව්වොත් අපි හෙල්දි වශයෙන් ඔයිල් ගොඩක් තියෙනවා. දැන් අපි සන්ෆ්ලවර් ඔයිල් තියෙනවා, කොකනට් ඔයිල් තියෙනවා. කට්ටියට පෙන්නමු. වෙජිටබල් ඔයිල් වල කිව්වට වෙජිටබල් වලින් නෙමෙයි මචං ඔයිල් හදන්නේ. ඔව් ඇත්ත. ඒ වල තනිකර මුලාවක්. මුලාවක් කරලා ලංකාවේ කොහොමද මුලා කරනවනේ? මුලා කරලා තියෙන ලංකාවේ. දැන් අපි මචං හොඳ ඔයිල් එක තමයි කොකනට් ඔයිල්. ආ. දැන් අපේ රටේ දේ අපිට අගයන්නේ නෑ. ඇත්ත ඇත්ත ඇත්ත. ඇත්තටම අගයන්නේ නෑ. ඒ වුණාට හැමෝම කියන්නේ කොකනට් ඔයිල් තමයි කොලෙස්ටරෝල් තියෙන්නේ අරම ඉතින් ජිම් යන අයට හොඳ නෑ මේ කියලා. දැන් ඒක නෑ මචං, ඒක දැන් ඇත්තටම කිව්වොත් කොකනට් ඔයිල් ගැන කියද්දි කොකනට් ඔයිල් මචං අපේ මුතුන් මිත්තන්ගේ කාලේ ඉඳලා එන ඔයිල් එක. ඔව් ඇත්ත ඇත්ත. අපේ මුතුන් මිත්තෝ මචං චෛත්‍ය හැදුවේ පාරවල් හැදුවේ කොකනට් ඔයිල් වලින් මචං. කොකනට් ඔයිල් සහිත ආහාර. එතකොට අපිට සන්ෆ්ලවර් ඔයිල් තිබ්බේ නෑ, ඔලිව් ඔයිල් තිබ්බේ නෑ. කොකනට් ඔයිල් වලින් හරියට කියපන්. පොල් තෙල්. පොල් තෙල්. ඊට පස්සේ ඇති ඇති මම යෝක් එක්ක ගන්න. නෑ නෑ කියපන් කියපන්. එපා එපා. සන්ෆ්ලවර් එතකොට සන්ෆ්ලවර් ඔයිල්. හැබැයි ඒක උඹලා බර්ත්ඩේ වලට යයි පලයන් යන්න. YouTube දාලා විතරයි.